අයිබෝවන් තවත් අලුත් දවසක්. එවගේම තවත් අලුත් හමුවක්. අද ගුණදායක එවගේම දේශීය රසවත් ආහාරයක් හදන හැටි අරගෙන මම ඔයාලගේ ආලින්දයට ආවා. අපි බලමු කොහොමද අපි ගෙදරදී ලේසියෙන් අක්කපාන සලාදයක් හදාගන්නේ කියලා. අක්කපාන කියන්නේ බොහොම වටිනා ශාකයක් කියලා ලංකාවේ ඉන්න ඔයාලා මම හැමෝම දන්නවා. ඉතින් මට හිතුණා මේක ඔයාලට ටිකක් පෙන්වන්න ඕන කියලා. මේ තියෙන්නේ අක්කපාන ගස්. ඒ වටේ සමනල්ලත් කැරකෙනවා. දැන් මම කොහොමද කොළ ටික කඩන්නේ? කමක් නැහැ. අපි යාලට කරදර නොකර කොළ ටික කඩා ගමු. අක්කපාන ශාකයේ වටිනා භාවිතයන් මම වෙනම දවසක වෙනම වීඩියෝ එකකින් අරගෙන එන්නම්. අද අපේ වැඩේ අක්කපාන සම්බෝල හැදෙන එකනේ. අපි මේ වගේ අක්කපාන කොළ ටික ගලවලා හොඳට හොදගන්න. අද මට උදව්වට අපේ නන්දා තියෙනවා. මං හදන ඒ වගේම මං හදපු ගොඩාක් කෑම මට කියලා දෙන්නේ අපේ නන්දා. මේ ඔයගලන්ට පේන්නේ ලුණු විල කොළ. මං දැන් මේ පෙන්වන්නේ කතරමැස්ප යොදාගෙන කරපු නිර්මාණ. මූලමය වශයෙන් ලොකු වටිනාකමක් ගන්න පුළුවන් ගෘහණියන් වශයෙන් ඔයාලත් මේවා උත්සාහ කරලා බලවත්. අපිට මේ වැඩේට රතු ලුණු, අමු මිරිස්, දෙහි ඕනි වෙනවා. දෙහි වගේ දේවල් මේ වගේ පත්තෙන්ම කඩා ගන්න පුළුවන් කියන්නේ අද කාලේ හැටියට ලොකු ශක්තියක්. ගාපු පොල් ටිකකුත් අපිට ඕනේ. ඒ නිසා පොල් ගෙඩියක් බිඳලා ගමු. නැන්ද තමයි අද අක්කපාන සම්බෝල හදන්නේ. රතු ලුණු ටික තීනියට කපා ගමු. ඔයගලන්ට පුළුවන් මේ වෙනුවට ලොකු ලුණු උනත් යොදා ගන්න. නමුත් මං හිතනවා දේශීය රසය අපිට සම්බෝල වලින් ලබා ගන්න නම් අපි එකතු කරන්න ඕනේ රතු ලුණු කියලා. ඊට පස්සේ අමු මිරිස් ටික තීනියට කපා ගන්නවා. ඒ වගේම අක්කපාන කොළේ නැට්ට අයින් කරලා අපිට පුළුවන් හීනියට ලියා ගන්න. නැන්ද කරනවා වගේම ලස්සනට ලියාගත්තාම අපේ නිමාව අපි හැමදාම බලාපොරොත්තු වෙන අපේ නිමාව බොහොම සුන්දර විදිහට කරගන්න පුළුවන්. වෙනදා වගේම අපි විදිහට ගන්නවන්න අදහස් එකතු කරනවා හැමෝටම ගොඩාක් ස්තුතියි. ඒ වගේම මම පුළුවන් හැම වෙලාවකම ඒවට රිප්ලයි කරන්නත් බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වෙනුවෙන් පොල් ග්‍රෑම් 100ක්, රතු ලුණු ග්‍රෑම් 100ක්, ඒ වගේම අමු මිරිස් ග්‍රෑම් 25ක් වගේ තමයි අපිට ඕනි වෙන්නේ. ඒ වගේම ලුණු තේ හැඳි එකක් පමණ සහ ගම්මිරිස් තේ හැඳි එකක්, දෙහි කිරි භාගයක යුෂත් අපිට ඕන. ඒ අතරතුර දෙයක් තියෙනවා ඔයගලන්ට මතක් කරන්න. මම මේ පාවිච්චි කරලා තියෙන ග්ලව්ස් රබර් ග්ලව්ස් නෙවෙයි. මේවා නයිට්‍රේට් ග්ලව්ස්. කැලි කැඩෙන්නේ නැති, දිය වෙන්නේ නැති, උණු වෙන්නේ නැති ග්ලව්ස්. ඒ වගේම අපේ සන්නාමයට හානියක් වෙන්නේ නැහැ මම මේ භාවිත කරන ග්ලව්ස් නිසා. මොකද අපි අපේ වට්ටෝරු ජාත්‍යන්තරයට පවා අරගෙන යන නිසා. ඉතින් කොළ ටික එකපාරට අපි එකතු කරගන්නේ නැහැ. මොකද අක්කපාන කොළවල ගුණ ඒකින් නැති වෙන නිසා. ඉතින් අපි මේ විදිහට අනිත් දේවල් මිශ්‍ර කරලා හේනියට ලියාගත් අක්කපාන කොළ ටික දාගන්නවා. ඔන්න දැන් ඉතින් අපි අපේ අක්කපාන සම්බෝලේ හදලා ඉවරයි. හැමදාම වගේ මං කැමතිම කොටස තමයි දැන් මට කරන්න තියෙන්නේ. ඒ තමයි හදපු කෑමවල රස බලන එක.
ඉතින් හරිම රසයි මේ සම්බෝලේ කාලා බැලුවම හදලම බලන්න කොච්චර රසයිද කියලා. බෙහෙත් ගහපු වසවිසම ආහාරයට ගන්න මේ කාලේ මේ වගේ දේවල් හරියට දිව්‍ය ඖෂධ වගේ. ඉතින් අදට මට යන්න වෙලාව ඇවිත්. සුබ සතියන්තයක් ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ හැමෝටම. තවත් අලුත් හම්බවක බලාපොරොත්තුවෙන් අදට සමු ගන්නම්. බොහොම ස්තුතියි.